ආයිබෝන් කිරි පිළිගන්න එසේ ගයිඩ් YouTube channel එකට. ඉතින් මම channel එකේ නම වෙනස් කරා. ඉතින් අද අපි කරන්න යන්නේ unsupported PC එකට Windows 7 දාගන්න හැටි. ඉතින් මම කලින් වීඩියෝස් දාගෙන ආවා CD එකට හරි pen එකකට හරි කොහොමද Windows දාගන්නේ කියලා. ඉතින් ඒව බලලා Windows pen එකට දාගෙන මේ වීඩියෝ එක බලන්න. ඔයගොල්ලෝ Windows boot කරනවා නම් ඔයගොල්ලන් GB 8ක pen එකක් අත් ඕනේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. TPM 2.0 install කරන්න පුළුවන් නම් මෙන්න මේ විදිහට install කරගන්න. එතකොට ඔයගලන්ට නිකම්ම Windows 11 දාගන්න පුළුවන් ඔරිජිනල් විදිහට. ඉතින් ඔයගලන්ගේ PC එකේ TPM 2.0 support කරන්නේ නැත්නම් මේ වීඩියෝ එක බලලා අපි Windows install කරගමු. ඉතින් ඔයගලගේ motherboard එකේ TPM කියලා ගහලා තියෙන තැනට මේ module එක install කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ BIOS settings වලට ඇවිල්ලා advanced වලට යන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ trusted computing කියන එක ඔබන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් TPM 2.0 device found කියලා වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට settings ටික හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ PC health check app එක download කරගන්න ඕනේ. ඊට ඔයගොල්ලෝ මේ site එකේ පල්ලෙහාටම යන්න ඕනේ. මම මේ site එකේ link එක පල්ලෙහා description එකේ දාලා දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ download PC health check app කියන ඒ බටන් එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ PC health check app එක install කරගෙන ඒක double click කරලා open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ check now කියන බටන් එක click කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ගේ මේක TPM 2.0 දාපු හින්දා කොළ පාටට පෙන්නනවා. ඔයගොල්ලන්ගේ TPM 2.0 ඊට පස්සේ processor support නැත්නම් රතු පාටට කතිරයක් තමයි පෙන්වන්නේ. ඉතින් ඒ වගේ PC වල Windows දාගන්න හැටි තමයි අද වීඩියෝ එකකින් ගේන්නේ. ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ system information එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ PC එක මොන මොඩ් එකෙන් තියෙන එකද බලාගන්න. ඉතින් ඔයගොල්ලන්ගේ PC එක legacy කියලා තියෙනවා නම් MBR තමයි මේක දාන්න ඕනේ. ඔයගොල්ලන්ගේ PC එක UEFI තියෙනවා නම් GPT තමයි දාන්න ඕනේ. හරි ඉතින් මම කලින් වීඩියෝ එකක් ගෙනාවා කොහොමද pen එක bootable කරන්න කියලා. ඒ වීඩියෝ එක බලලා එන්න.
Windows pen එකට install වුණාට පස්සේ ඔයගොල්ලෝ මේක close කරලා දාන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මම description එකේ file වගේක් දාලා තියෙනවා. ඒ file එක download කරගෙන ඒ file එක තියෙන folder එක හොයන් යන්න. ගොඩක් වෙලා default හදලා තියෙන නම් download folder එක. ඉතින් මගේ තියෙන download folder එකේ ඉඳන් මම download folder එකට යනවා. ඉතින් මන් දීපු file එක ඔයගොල්ලෝ right click කරලා extract all බලලා next කරන්න. ඊට පස්සේ generate වෙච්ච folder එක ඇතුළට ගිහිල්ලා ඒකේ තියෙන file දෙක copy කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ pen එකේ process file එකට ගිහිල්ලා ඒ file එක ඇතුලේ මේ file දෙක paste කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ replace කියන එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ pen එක තියෙන window එක close කරලා ආයි this PC එකට ගිහිල්ලා pen එක තියෙන window එකට යන්න. ඊට පස්සේ ඕගොල්ලෝ setup කියන එක double click කරන්න. මෙතනින් yes ලබා දෙන්න. ඊට පස්සේ next ලබා දෙන්න. ඊට පස්සේ accept ලබා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ install ලබා දෙන්න. අදට වීඩියෝ එක ඉවරයි. ප්‍රශ්න આવොත් කමෙන්ට් කරන්න, ඊමේල් කරන්න. සුබ දවසක්.